කට්ටිය කොහොමද? ඉතින් ඔන්න කැනඩාකොල්ලන්ගේ ගෙවල් පැත්තට හිම කුණාටුවක් ආවා. දැන් මේ හිම වැටෙන්නේ නත්තලට පොඩි දවසක් තියලා මේ බාන්න හිම වැටිලා අපේ පඩි පෙළේ ඔයාලට මෙතන පේනවනේ නිල් පාරට තියෙන්නේ නම් අයිස් මෙල්ටර්, ඒ කියන්නේ ස්නෝ මෙල්ටර්ස්. ඒ කියන්නේ ඔය ලුණු අඩංගු ද්‍රාවණයක් තමයි ස්නෝ මෙල්ටර්ස් කියන්නේ. අපේ මෙතන ගෙදරට එන පාර නම් සුද්ධ කරා අපි. ආයි පොඩ්ඩක් හිම වැටිලා වුණාට කොහොමද වැටලා තියෙන හිම තට්ටුව? අද හෙට දිගටම ස්නෝ කරන්න තියෙනවා කියලා තමයි වෙදර් ෆෝකාස්ට් එකේ තිබ්බේ. ඉතින් මේ බලන්න තාම මේ පොඩ්ඩයි වැටලා තියෙන්නේ. තමත් ඉස්සරහට හිම ගොඩක් වැටෙන්න ගොඩ ලොකු හිම පතනයක් බලාපොරොත්තු වෙනවා අපි. ඉතින් පොඩ්ඩක් එළියට ආවා මේ හිම වැටෙන අසිරිය පොඩ්ඩක් විඳින්න. ඒ වගේම ඔයගලන්ට පොඩ්ඩක් පෙන්වන්න මොන වගේද කියලා. මේ තියෙන්නේ අපේ ගෙවල් පැත්ත. පාරේ නවත්තලා තියෙන වාහන හිමෙන් වැහිලා තියෙනවා. ඔයගලන්ට පේනවා. මෙහි එහෙම තමයි වාහනවල. ඉතින් මොකද සමහර අයට ගරාජ් වල තියෙන වාහන දෙකක් තියෙනකොට ගොඩක් වෙලට එකක් එළිය නවත්තනවා. එහෙම නැත්නම් ගරාජ් ගන්න නැති අය පාරේ නවත්තන වාහන. ඉතින් කැනඩා කෙල්ලයි පොඩ්ඩක් එළියට ආවා හිම වැටෙන විදිය ඔයගලන්ට පෙන්වන්න. ඔහොම වැටිලා වාහන වැහෙන්නම හිම වැටෙනවා. ඉතින් ඔයගලන්ට බලාගන්න පුළුවන් මේ හිම අයින් කරන ට්‍රක් එකක් මේ පැත්තට එනවා. ඔය එන්නේ හිම අයින් කරන ට්‍රක් එක. ඒකෙන් හිම ටික හූරගෙන යනවා. ඉස්සරහා තියෙන බකට් එකෙන් ලුණුත් දානවා පිටිපස්සෙන් ට්‍රක් එකේ. ඉතින් හිම වැටෙන අතරේ අපි හිතුව පොඩ්ඩක් අපේ ගෙවල් ළඟ තියෙන පාක් එක පැත්තට යන්න. මේ අපේ තව යාළුවෝ කිහිප දෙනෙකුත් එක්ක අපි පොඩ්ඩක් පාක් එක පැත්තට ගිහලා ළමයි සෙල්ලම් කරන විදිය චුට්ටක් බලලෙමු. ඉතින් දැන් අපි මේ යන්නේ අපේ ගෙවල් ළඟ තියෙන පාක් එකට. ඉතින් මේ ගන්න විදියට බ්‍රිටිෂ් කොලම්බියා වලට ඉස්සර ඒ කියන්නේ 80 ගණන් වල 90 ගණන් වල හිම ගොඩක් වැටලා තියෙනවා. ඒ වුණාට පහුගිය අවුරුදු කිහිපය ඇතුළත හිම වැටෙන එකේ අඩුවක් තිබිලා තියෙනවා බ්‍රිටිෂ් කොලම්බියා වලට. සාමාන්‍යයෙන් අන්තිමටම ගොඩාක් ලොකු හිම පතනයක් වාර්තා වෙලා තියෙන 2015 හෝ 16 මට මතක විදිහට මම කියවපු විදිහට 2016 මට මතක විදිහට. ඉතින් ගොඩක්ම මේ පැත්තට වැටෙන්නේ වැස්ස. සාමාන්‍යයෙන් හිම වැටෙනවා අඩුයි. සාමාන්‍යයෙන් කැනඩාවේ හිම අඩුවෙන්ම වැටෙන පැත්ත තමයි බ්‍රිටිෂ් කොලම්බියා කියලා. බ්‍රිටිෂ් කොලම්බියාවෙත් වැන්කූවර් මෙට්‍රෝ වැන්කූවර් අවට ප්‍රදේශ තමයි සාමාන්‍යයෙන් හිම වැටෙනවා අඩුයි කියලා කියන්නේ. හැබැයි මේ පාර ඔයගලන්ට මේ බලා ගන්න පුළුවන් සාමාන්‍යයෙන් අනිත් පළාත් වලට වගේම හිම පතනයක් අපිටත් ලැබුණා. ඉතින් අපි කට්ටිය ගෙවල් ළඟ තියෙන පාක් එක පැත්තට තමයි මේ ඇවිදගෙන යන්නේ. බලන්න ගෙවල් වල තියෙන ළඟ නවත්තලා තියෙන වාහන. මෙතන බලන්න මේ පොඩි කට්ටියත් එක්ක එළියට බහලා තාත්තලා හිම අයින් කරනවා. ඒ වගේම පොඩි අය හිමේ සෙල්ලම් කරනවා. ඉතින් අපි ගියා පොඩ්ඩක් ඇවිදගෙන බලන්න කොහොමද මේ හිම වැටුණා. මොකද මෙච්චර ප්‍රමාණයක් හිම වැටිලා නැහැ කැනඩාකොල්ලෝ බ්‍රිටිෂ් කොලම්බියා වලට ආවට පස්සේ මේ පළවෙනි වතාවට තමයි මෙච්චර ගොඩක් හිම වැටෙන්නේ. කලින් පාර හිම වැටුණාට මෙච්චර ගොඩක් වැටුන්නේ නැහැ. ඉතින් ඔයගලන්ට පේනවා ගස් එහෙම සුදු පාටයි. දැන් මේ ඉන්නේ අපේ ගෙවල් ළඟ තියෙන පාක් එකේ. මෙතන පොඩි බෑවුමක් තියෙනවා. ඉතින් පොඩි ළමයි ඒ අර ස්ලයිඩ් කරන බෝඩ් ගෙනල්ලා කාපට් ගෙනල්ලා ඒව දාලා ඒව ලිස්සගෙන යනවා. පොඩි ළමයි විතර නෙමෙයි අම්මලා තාත්තලාත්
ඒවැ ලිස්සගෙන පල්ලහට යනවා එක හරිම විනෝදයි. අපිත් ඉතින් අපි ගෙනා වෙන හැ අපි ලිස්සන කාපට් එකයි බෝඩ් එක ඇත අපිට යන්න තිබ හොම තමා ඉතින් හිම කියනක ඉතින් වදයක් විදිර දෙයක් කොත්න ඉතින් කැනඩා විසිකත් ජීවත්තන මරුයි ඉතිං හිම වැටන වෙලාට එලිට ගිවිල්ල පොඩ්ඩක් විනෝද වෙන්න ඕනි. අලුත් දවසක් ඊරෑපුරාම හිම වැටිලා අදුද නැගිටිනකොට ලොකුයිම කන්දක් කඩක් මැටිලා කොහොමද වාහන වැහිල තින තරම මුළු රෑම හිමටවානේ ඒකින්ද වාහන ගන්න දෙන්න වාහන වැහිලා බලන වාහනයට වෙලා තින විදේ සම්පූර්ණය සුද්ධ කරන්න එනවා මුලින් දම්ම වෙලාවටම වයිපර් දෙක උත්සල තිබ්බ නැත්තං ඒ දෙක හොයගන්න හම්බෙන්න ගඩක්ලට ඩැමේ යුත්තෙනවා ඉතින් මම දැන් හදන්න වාහනය පොඩ්ඩ සුද්ධ කරන්න වාහනය උඩ සමන සෙන්ටිමීටර් 10-12 අතර ඊට වැඩි හිම තට්ටුවක් තිබුණා. ඉතින් ඔහොම තමා බ්‍රිටිෂ් කොලම්බියාවේ වැන්කූවර්ට ආපු හිම ගුණාටුව. ඉතින් ආයි ලස්සන වීඩියෝ එකකින් අපි හම්බෙමු. ජයෝ